හායි යාළුවනේ අද හදන්නේ ෆ්‍රයිඩ් රයිස් එකක්. ඉතින් ඔයාලා දන්න ඔයාලා හිතාගෙන ඉන්න ඔයාලා ඉන්න හැම group එකකම මේක share කරන්න, like කරන්න, subscribe කරන්න, comment කරන්න. නිකන් තියෙන like එක නෑනේ. ඕක touch කරලා දාන්න. කෝකෝ ඔහොම නම් බෑ. අයියෝ මං අම්මට කියනවා. කවුද බලමු මට ආදරේ? Oh my god! Wow! ඉස්සෙල්ලාම කියන්න ඕන ළමයි ඔයගොල්ලෝගේ වීඩියෝ එක බලලා කැම එක හදන්න එපා. YouTube එකේ description එකේ recipe එක තියෙනවා ඒක බලලා කැම එක හදන්න. මොකද නැත්නම් සමහරක් වෙලාවට වීඩියෝ එකේ කියන්න අමතක වෙනවා අරක දාන්න මේක දාන්න කියලා. හරි එහෙනම් ඉස්සු ටික හොඳට සුද්ධ කරගෙන ඒකට ලුණු කුඩු මිරිස් කුඩු තලාගත්ත ඉඟුරු සුදු ලුණු දහි බිඳු දෙක තුනක් දාලා හොඳින් මිශ්‍ර කරගෙන විනාඩි 30ක් වගේ මැරිනේට් වෙන්න තියලා තියෙනවා. මම තව මේකට දානවා sausages carrot leeks. ඉතින් මේවත් මට කැමති හැඩයකට මං කපාගෙන තියෙනවා. බිත්තරක් දානවා. මං කිව්වේ බත් එකට. බිත්තර දෙකක් අරගෙන ඒක සාමාන්‍ය ප්‍රමාණයට බීට් කරලා තෙල් එකක් රත් වෙන්න තියලා ඊට පස්සේ අර බිත්තරේ ස්ක්‍රැම්බල් එක හදන විදිහට අර කෑලි කෑලි විදිහට හදාගෙන ඒක පැත්තකින් තියනවා. බිත්තරේ බැදගත්තට පස්සේ තෙල් මදි වගේ නම් ඔයගලන් තව තෙල් ටිකක් දාලා ඒකට ඉඟුරු සුදු ලුණු දාලා ඊට පස්සේ අර මැරිනේට් වෙන්න තියාගත්ත ඉස්සු ටික දාලා ඒක හොඳට බැද ගන්න ඕනේ. දැන් අපි ඒකට කලින් කපාගත්ත sausages carrot leeks ටික දාගන්නවා. මේ ඔක්කොම ටික විනාඩි 10ක් වගේ තැම්බුණාට පස්සේ ඔයගලන් ඒකට දාන්න තක්කලි sauce, soya sauce, ලුණු ගම් මිරිස්, ඒ වගේම oyster sauce. ලෝභ නැතුව දාගන්න ළමයි මේවා. එතකොට තමයි බත් එකේ රස තියෙන්නේ. මික්ස් එක මේ විදිහට හදලා ඉවරුනාට පස්සේ අපි ඒකට දාගන්නවා කලින් උයාගත්ත බත් එක පරිස්සමට හලා ගන්න නැතුව. දැන් ඉතින් අපි ඒකට බිත්තර ටිකක් දාගෙන මේක හොඳට මික්ස් කරගන්නවා. ප්‍රශ්න තියෙනවද ළමයි? තියෙනවද? නෑනේ. ඕකේ. බයි.